සමස්ත ඉන්දියාවම පාහේ ආදරයෙන් තල නමින් ආමන්ත්‍රණය කරන IPL පිටියේ බිහි වූ විශිෂ්ටතම නායකයාගේ කිරුළ හිමි පුද්ගලයා ගැන තමයි අපි මීළඟට කතා කරන්න යන්නේ. ඒ කවුද කියලා දැන් වෙනම කියන්න ඕනේ නෑනේ. ඒ තමයි මහේන්ද්‍ර සිං ධෝනි. IPL තරඟ 265කට ක්‍රීඩා කරමින් වැඩිම IPL තරඟ සංඛ්‍යාවක් ක්‍රීඩා කළ ක්‍රීඩකයාගේ වාර්තාව වගේම තරඟ 226කට නායකත්වය ලබා දෙමින් වැඩිම IPL තරඟ ගණනකට නායකත්වය ලබා දීමේ වාර්තාවද හිමිවන්නේ ඔහුටයි. කඩුල්ල පසුපස ඉඳන් තමන්ගේ නායකත්ව වගකීම අකුරටම ඉටු කරන ධෝනි වැඩිම උඩ පන්දු, වැඩිම ස්ටම්ප් කිරීම් සහ වැඩිම දවා ගැනීම් සංඛ්‍යාවක් සිදු කළ කඩුළු රකින්නා වශයෙන්ද IPL වාර්තා පොත් අතරට එකතු වෙනවා. සම්පූර්ණ වීඩියෝව බලන්න අපගේ සුපෝව YouTube channel එකට අදම පිවිසෙන්න.